අසකන දිවනාසයෙන් ශබ්දාරණ වලින් අපිට මේ හැම තැනදීම දුන්නා ඉත්ත සංඥාව. ඒ කියන්නේ හැම මොහොතෙම අපේ ඇති වෙනවා අපිට පේන්නේ නැති වුණාට ඉත්ත සංඥාව. මේ හැම දෙයක්ම තියෙනවා කියන සංඥාවක් මෙතර අභ්‍යන්තරෙම මතුවෙලා තියෙනවා. ඒක නිසානේ අපි ඉන්නවා කියලා දැනෙන්නේ. නේද? ජීවත් වෙනවා වගේ දැනෙන්නේ නිසානේ. ඒ කියන්නේ ඉන්නවා වගේ දැනෙනවානේ, ජීවත් වෙනවා කියලා දැනෙනවානේ. එතකොට ඒ ඉන්නවා කියලා දැනෙන්නේ, ජීවත් වෙනවා කියලා දැනෙන්නේ ඒ ඉත්ත සංඥාවක් තියෙනවානේ. නේද? ඉන්නවා වගේ දැනෙන සංඥාවක් තියෙනවානේ. නේද? එතකොට මේ මෙච්චර කාලයක් දැන් මම හිටියානේ. ඒකනේ සංඥාව. මෙච්චර කාලයක් මම හිටියානේ, මම ඉන්නවානේ. ඒ ඉන්නවා කියලා සංඥාවනේ. එතකොට මේ ඉත්ත සංඥාව කියලා අපි කියන්නේ මේක මේ අභිසංකරණයට සකස් වෙන එක. අත්‍තරම සංඛාරයෙන් සකස් වෙනවා කියන්නේ ඒකෝනේ විඥානේ. විඥානයෙන් දැන ගතිය. එතකොට අපිට මේ අස්ස කසල් දිවනාසය කයමන කියන මේ සෙන්සස් වලින්මනේ මේක පුංචි කාලේ ඉඳන්ම ඒ දැන ස්වභාවය ඇති වෙලා ඒකත් එන්නේ මේ වේගයක් තුළ සකස් වෙන්නේ. මේ ස්පාර්ක් වෙන වේගෙටනේ, ප්‍රසාද වෙන වේගෙටනේ. ඒ ප්‍රසාද වෙන වේගය තුළනේ දෙයක් අපිට වර්ණයක් වුණා දෙයක් වගේ දැනෙනවා. ශබ්දේ වුණා දෙයක් වගේ දැනෙනවා. ඒතර වර්ණ ශබ්ද එකතු වුණ එකක් එහෙම දෙයක් අපිට දෙයක් කියලානේ දැනෙන්නේ. අපිට ඒ අපිට දැන දැනීමට අපිට අර ශබ්ද වර්ණ වලින් එන අර ඒකට එන ආරෝපණයක්. ඊට පස්සේ අපි අසුරු කරන්නේ ඒ දෙයක්. එතකොට ඒක තමයි භව සංඥාව. මේ භව සංඥාව සකස් වෙන ආකාරයෙන් මෙතන ස්කන්ධ විග්‍රහයෙන් පෙන්නන්නේ. රූප වේදනා සංඥා සංඛාර විඤ්ඤාණ කියන්නේ. එතකොට ඒ සකස් වෙන ආකාරයෙන් වේගිර සකස් වෙනවා කියලා කිව්වේ ස්කන්ධානම් පාටිභාව කිව්වේ. එතකොට ආයතනම් ප්‍රතිලාභෝ කිව්වේ. එතකොට ඒ කෘත්‍යනේ. ආයතන වටේ මනෝ විඤ්ඤාණ වටේ කියලා කිව්වේ. එතකොට ඒ ශබ්ද වර්ණ වලින් අර පුංචි දරුවගේ තැන්ට ගියාම තමයි මේක හොඳට පේන්නේ. පෙර සිත් කඳ පිළිවෙල දකිනකොට මේ සිත හැදෙන හැටි. එතකොට එතනින් දැනගැනීම වෙනවා. දැන් මේක ඔබතුමිය දන්නවා. ඔබතුමිය දැන් මේ දේශනාවල අහලා තියෙනවා. එතකොට ඔබතුමිය දන්නවා මේ විදිහට තමයි දැන් මේක ක්‍රියේට් වෙන හැටි දන්නවා. මේ මොන්ටිසෝරි යනකොට ඒ ශබ්ද වර්ණ එකතුන ඒක දැනුත් වෙනවා. එතකොට මේක ඇතුලේ තව කතාවක් තියෙනවා. ඒ කතාව තමයි කියන්න ඕනේ. ඒ කියන්නේ මේක ඇතුලේ තව සංඥාවක් හැදෙනවා. මේ එක සංඥාවක් නිරුද්ධ වෙලා තව සංඥාවක් හැදෙනවා. සික්ඛා එක උපද සික්ඛා එක නිරුජ්ජති. ඒ කියන්නේ එක සංඥාවක් ඉපදෙලා තව සංඥාවක් නිරුද්ධ වෙනවා. සික්ඛා එක උපද සික්ඛා එක නිරුජ්ජති. එක සංඥාවක් ඉපදෙලා තව සංඥාවක් එක සංඥාවක් ඉපදුණු සංඥාව නෙමෙයි නිරුද්ධ වෙන්නේ. ඒ කියන්නේ මෙතනදී මේ අත්‍තරම අපි සංඥාව කියන්නේ අපිට මේ සංඥාවමයි විඥානේ දැනගතිය. ඒතකොට සංඥාව තමයි ඒතර මේ දැනන ගතිය තමයි වේදනා කියන්නේ. ඒකම තමයි ඒතර විඥානය කියන්නේ. ඒක දැන ඒක වේගෙට තමයි සකස් වෙන්නේ. ඒක එනකොට ඒක බල ගැන්විලා තමයි විඥානේ දැනන ස්වභාවයටපත් වෙන්නේ. ඒතර ඒකම එනවා ඉත්ත සංඥාවක් විදියට. ඒ කියන්නේ මේ ඉන්නා වගේ දැනන සංඥාවක් එනවා. ඒ සංඥාවට වචනයක් නැහැ. ඒකට කියන්නේ වෙන්නේ ඉත්ත සංඥාව කියලා. ඒතර ඉත්ත සංඥාව තමයි ඉති රූපං කිව්වෙත්. ඒතර රූපණයක් තමයි තියෙන්නේ. ඒක නිසා තමයි ඉති රූපං කියන්නේ. ඒතර ඉති රූපං කියන්නේත් ඒකම තමයි. ඉති රූපං කියනකොට ඔක්කොම අයිති. ශබ්ද වර්ණ ගන්ධ රස පහස හේරම ශබ්ද රූප වර්ණ රූප ගන්ධ රූප රස රූප පහස රූප. එතකොට මේ ඔක්කොගෙම තියෙන්නේ ඉත්ත සංඥාවක් ඉති රූපං කියනට තියෙනා වගේ දැනෙන ගතියක්. එතකොට ඒක තමයි මෙතනදී ඉති රූපං සමුදය. කොහොමද ඒක හැදෙන්නේ කියන එක තමයි ওই ලොකු විග්‍රහය ඇතුලේ දිගහැරෙන්නේ. ප්‍රසාරණය වෙන්නේ. එතකොට සමුදය කියන්නේ ඒක දෙයක් වුණා කියන එකයි. හැබැයි දෙයක් වෙන හැටි දකින්න එකයි පජානාති කියන්නේ. රූපං පරිජානාති කියන්නේ. ඒක වෙන හැටි දකින්න ආකාරය. ඒ දැකින එක තමයි අනේ ඒතර තමයි අත්ගමන සිද්ධ වෙන්නේ. එහෙම නැත්නම් අත්හැරනවා කියන එක සිද්ධ වෙන්නේ නැහැ. අත්ගමන කියන එක සිද්ධ වෙන්නේ නැහැ. අත්ගමන සිද්ධ වෙන්නේ ඒක දකින්නවා නම් තමයි. ඉතින් මේ මෙතන තමයි ඇත්තටම මේක දැක්කොත් තමයි මේ අත්ගමන සිද්ධ වෙන්නේ. අත්හැරෙන්නේ. එහෙම නැත්නම් ඒක අත්හැරෙන්නේ නැහැ. ඉතින් ඇත්තටම මෙන්න මේ ඉත්ත සංඥාව දිගටම එනකොට ඒක බල ගැන්වෙනවා. ඒකම තමයි ආත්ම සංඥාව. එතකොට ඒක තමයි මේ ආත්මයක් තියෙන වගේ දැනෙන ගතිය ඕනම කෙනෙකුට තියෙනවා. මේක සාමාන්‍ය සත්ව ස්වභාවය කියන්නේ ඉත්ත ස්වභාවය. ඒ කියන්නේ සතාටත් ඉන්නා වගේ දැනෙන්නේ. ඒ සතා මැරෙනවට කැමති නැත්නම් ඒක නිසා තමයි මරණ කතාවක් තියෙන්නේ. ඉත්ත ඉන්නවා කියලා තියෙනවා නම් ඒක ඉන්නවා කියලා දැනෙන සංඥාව තමයි බේරෙන්න දඟලන සංඥාව. පණුවෙක් වුණත් ඒකයි අර අවුව වැඩි වෙනකොට යන්නේ පස්සවල සීතල හොයාගෙන. මොකද එතන ඉත්ත සංඥාවක් දැනෙනවා, පණු සංඥාව, ඉත්ත සංඥාව.
ඒ හංකරයේ දැන් සංඥා ඉත්ත සංඥා ඉත්ත සංඥාව රශ්මියට අන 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 එනවා ගැටෙන ස්වභාවය. ඒතකොට ඒක රැකෙන්න තමයි අර යන්නේ පස්කුලිය ඇතුළට. අර එතකොට සීතල දැන්. එතකොට ඒ පණු හමට දරා ගන්න පුළුවන් අර උණුසුම සීතල ප්‍රමාණයක් තියෙනවා. ඒ ප්‍රමාණය තමයි ඒකට එතන සුඛය කියලා දැනෙන්නේ. පණුවට සුඛයක් තියෙනවා. ඒක දැනෙන සපක් තියෙනවා. ඒ සප තමයි හොයාගෙන යන්නේ. එතකොට එතන ඉත්ත සංඥාව තමයි තියෙන. ඉත්ත සංඥාව නිසා තමයි එහෙම දැනෙන්නේ. එහෙම නැත්තම් පණුව පිච්චිලා වැල්ල ගියත් ඒකට දැනෙන්නේ නැත්තම් එහෙම වෙනවා. නමුත් ඒක දැනෙනවා. ඉත්ත සංඥාව සත්‍ය සංඥාව දැනෙනවා. සත්‍යයක් ඉන්නවා. අන්න ඒ නිසා තමයි පණ බේරගන්නේ. අර පණක් තියෙනවා. පණක් තියෙන ගැන ඉත්ත සංඥාවමයි. ඒක පණ බේරගන්නයි යන්නේ. ওই විග්‍රහය එතන තියෙනවා. හැබැයි මෙතනම තියෙනවා දැන් අපේ කතාවේ. අපේ කතාවේ තියෙනවා දැන් ඉන්නවා දැන්. දැන් ඉන්නවා මම හිටියේ කොහමද? මම පිනෝ හිටියේ. ඒ කියන්නේ මම ප්‍රාණවත් වුණා. ඒ කියන්නේ ප්‍රාණවත් වුණා කියන්නේ පිනෙමුවා. ඒ කියන්නේ අපි කියන්නේ නන්දිය තියෙනවා. ඒතකොට තදුපාදාන මේක බන්ධන බලයකට අසු වෙලා තියෙනවා.